හොඳයි, එහෙනම් හැම දෙනාටම සුබ වාසනාවන්ත දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. අද දවසෙත් අපි විශේෂ සමාජ සත්කාර වැඩසටහනක් දාගත්තා. ඉනුප්පැලස ධම්මවිජය පිරිවෙන. ඒ වගේම ඉනුප්පැලස බුද්ධ ශ්‍රාවක පිරිවෙන් විහාරය සහ ඉනුප්පැලස නාග සභාව සහ ගම්වාසී එකතු වෙලා මහා සංඝරත්නයේ මඟ පෙන්වීම යටතේ අපි විශේෂයෙන්ම අපිට ආසන්නම තියෙන රාජ්‍ය ආයතනයක් විදියට විශාල සේවාවක් සිද්ධ කරන කල්තොට රෝහලේ ශ්‍රමදාන කටයුත්තකට අපි විශේෂයෙන්ම මේ ඩෙන්ගු වසංගත නිරසන කාලෙත් එක්කම විශේෂයෙන් අපිනුත් සමාජයට යමක් සිද්ධ වෙන්න ඕනේ නිසාවෙන්ම අපි ගමේ අයත් එකතු වෙලා අද බ්‍රහස්පතින්දා දවසේ හැම දෙනාත් එක්ක එකතු වෙලා අද ආව උදේවරුේ ශ්‍රම දානයකට. මේ වැඩ කටයුතු බොහොම හොඳට සිද්ධ වෙනවා. 25 30ක් එකතු වුණා. ඒ හරි සන්තෝෂයි. ඉතින් ඇත්තට ගත්තන් පස්සේ අපි හැමදාම තම තමාගේ මේ දායකත්ව වුණා, තම තමාගේ නිවෙස් වල වගාවල රැකියාවල ඒ කටයුතු වල යෙදিলা ඉන්න අතරතුර අපේ සමාජයට රෝහලට පාසලට පන්සලට යමක් සිද්ධ වෙන්න ඕනේ කියන අර්ථයෙන් තමයි හාමුදුරුවෝ එකතු වෙලා අපි හැමෝම එකතු කරගෙන සන්තෝෂයි වැඩ ටික ලස්සනට කරගෙන යනවා.